හරි ඉති අදත් සියල් දනාටම සූදසක් වේවා අයිබෝන් කියල ප්‍රාථන කරන්න වෙන්දවගේම ඉති අදහම්බ වෙන්නෙත් අලුත් වීඩියෝ හැකි ඉතින් අද මේ වීඩියෝගෙති ම මූලික වශයෙන්ම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ මෝඩ සයිකල් සහ ත්‍රීවිල්වල පාවිච්චි කරන කැම්ශාෆ්ට එක පිළිබඳව ති මේ කැම්ශාෆ්ට එක කතන්දරේ වෙන ඉංජින්වලට අදාළ වෙනවා විශේෂම එකන මොට සයිකල් ත්‍රීවිල්වලට විතරන්න මේ ඕන ඉජින්න හැන මේ කතාව අදාල නමුත් ප්‍රධාන වශයෙන්ම එකන ත්‍රීවිල් සහ මෝඩ සයිකල්ල කැම්ශාප් සම්බන්ධයෙන්දම අද මේ වීඩියකට වැඩිපුර ෆෝකසයක් යන් ඉතින් මේ මෑතකාලන මට කමෙන්ට් කීපයක් අයල තිබුණ මේ වීඩියෝස් වලට මේ ඒගොල්ල පාච්චි කරන්න මේ ත්‍රීවිල්ල එතකොට මෝට සයිකල්ල කැම්ශාප් ඉක්මට ගෙවෙනවා කියලා කමෙන්ට් කීපය ඉතින් අද මේ විඩියෝගෙතිම බලාපොරොත්තු වෙන්න අන්න එකට පිළිතුරත් දෙන්න. ඉතින් දැන් අද අපි බලමු මේ වීඩියෝකින් කොහොමද කැම්ශාෆ්ට් එකක් මේ විදිහට ඉක්මනට ගෙවෙන්න කියන කාරණය සම්බන්ධව. ඉතින් මගේ නම අචිත බෝධක මම මෝටර රථ ඉංජිනේරු විද්‍යාව පිළිබඳ උපාධිධාරියෙ. ඉතින් මේ වෙනකොටම වර්ක්ෂොප් එකක් කරගෙන යනවා. පල්ල ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මගේ සෝෂල් මීඩියා ලින්ක්ස් ඔයගොල්ලන්ට ගිහිල්ලා ඒවා ෆලෝ කරන්න පුළුවන්. ඒත් එක්කම ඔයා රත්නපුර ප්‍රදේශය අවට ඉන්න කෙනෙක් නම් මෝටර් සයිකල් හෝ මෝටර් රථ වාහනවල යම්කිසි අලුත් වැඩියාවක් කරගන්න අවශ්‍ය නම් පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මගේ contact details සහ workshop location එක ඒව හරහා මම සම්බන්ධ කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් දැන් අපි යන් අද අපේ වීඩියෝ එකේ ප්‍රධාන මාතෘකාවට ඒ තමයි මේ camshaft ඉක්මනට ගෙවෙන්නේ ඇයි කියන කාරණය සම්බන්ධව. ඉතින් මුලින් බලමු මේ camshaft එකක් කියන්නේ මොකක්ද කියන කාරණය පිළිබඳව. දැන් කැම්ශාෆ්ට් එකක් කියලා කියන්නේ 4 ස්ට්‍රෝක් එන්ජින් එකක ක්‍රියාකාරීත්වය සඳහා අත්‍යවශ්‍යම දෙයක්. ඉතින් දැන් වර්තමානයේ එන සියලුම එන්ජින් වල පාහේ මේ කැම්ශාෆ්ට් එක පිහිටන්නේ එන්ජින් හෙඩ් එකේ. ඉතින් මේ කැම්ශාෆ්ට් එකෙන් කරන මූලිකම ක්‍රියාවලිය තමයි ඒ එන්ජින් එකේ ඉන්ටේක් වෑල් සහ එක්සෝස් වෑල් නිසියාකාර ටයිමිං වලට විවෘත කරන එක සහ සංවෘත කරන එක, ඕපන් ඇන්ඩ් ක්ලෝස් කරන එක. ඉතින් මේ වෑල් විවෘත කිරීම සහ සංවෘත කිරීම කියන ක්‍රියාවලිය මගින් තමයි ඒ සිලින්ඩරයට පෙට්‍රල් වාහනයක් ගත්තොත් ඉන්ධන වායු මිශ්‍රණයක්, ඩීසල් වාහනයක් ගත්තොත් වාතය පමණයි. වාතය මේ ඉන්ටෙක් වෑල්ස් හරහා සිලින්ඩරය තුළට ඇතුළු කිරීම සිද්ධ කිරීම සහ සිලින්ඩරය තුළ දහනය වෙච්ච වාතය එක්සෝස් වෑල් හරහා බාහිර වායුගෝලයට පිට කරන්නේ මේ කැම්ශාෆ්ට් එකේ ක්‍රියාකාරිත්වය මගින් විවෘත වන සහ සංවෘත වන වෑල් ආධාරයෙන්. එතකොට මේ කැම්ශාෆ්ට් එකක් කියලා කියන්නේ එන්ජින් එක ස්ටාර්ට් කරපු වෙලේ ඉඳලා ඒ එන්ජින් එක ඕෆ් කරන වෙලාව වෙනකන් දිගින් දිගටම භ්‍රමණය වෙන කොටස. එතකොට මේ කොටසේ කියන්නේ මේක සාමාන්‍යයෙන් දැන් අපි සාමාන්‍ය වාහනයක් ගත්තොත් සාමාන්‍ය වාහනයක තියෙන්නේ දිග කැම්ශාෆ්ට් එකක්. සාමාන්‍ය සිලින්ඩර් 4 කැම්ශාෆ්ට් එකක් ගත්තොත් සිලින්ඩර් 4 කැම්ශාෆ්ට් එකක් සාමාන්‍ය මෙන්න එච්චරක් විතර දිගයි. ඒතර මේ වගේ කැම්ශාෆ්ට් එකක් සාමාන්‍යයෙන් බෝල් බෙයාරින් උඩ දුවන්න බෑ. ඒ කියන්නේ බෝල් බෙයාරින් එකක් මැද්දට ගහන්න බෑ මේ කැම්ශාෆ්ට් එකේ හැඩෙත් එක්ක. ඉතින් ඒක නිසා මේ වගේ සාමාන්‍ය වාහනවල භාවිත වන කැම්ශාෆ්ට් එක සාමාන්‍යයෙන් මේ ක්‍රියාත්මක වෙන්නේ ජර්නල් බෙයාරින් උඩ. ඉතින් ජර්නල් බෙයාරින් එකක් සාමාන්‍ය සමහර ඒවා ජර්නල් බෙයාරින් එන මොඩලුත් තියෙනවා, ජර්නල් බෙයාරින් නැති මොඩලුත් තියෙනවා. එතකොට මේ ජර්නල් බෙයාරින් එකක් ගත්තට පස්සේ ජර්නල් බෙයාරින් එක ප්‍රධාන වශයෙන් ස්නේහණය පවත්වා ගන්නේ මේ භ්‍රමණ වන පෘෂ්ඨ අතර, ඒ කියන්නේ මේ එකිනෙකට චලනය වන පෘෂ්ඨ අතර ඊටාත්ම සියුම් ඔයිල් ස්තරයක් පවත්වා ගැනීම. එතකොට මේ ඔයිල් ස්තරය නිසියාකාරව පවත්වා ගන්න නොහැකි වුණොත් මේ ජර්නල් බෙයාරින් එකක් ඉක්මනට ගෙවිලා යනවා. එතකොට දැන් සාමාන්‍ය අපි මෝටර් සයිකල් සහ ත්‍රීවිල් ගත්තට පස්සේ මේවා එන්නේ පොඩි කැම්ශාෆ්ට් එක. කියන්නේ සාමාන්‍යයෙන් සිලින්ඩර් 1 2 වගේ එන්ජින් වලට එන්නේ පොඩි කැම්ශාෆ්ට් එකක්. මේ කැම්ශාෆ්ට් බොහෝ දුරට එක්ක බෝල් බෙයාරින් උඩ එහෙම නැති වුණොත් සාමාන්‍යයෙන් මේ කැම් බුෂ් උඩ තමයි මේ වගේ පොඩි කැම්ශාෆ්ට් එකක් ක්‍රියාත්මක වෙන්නේ. එතකොට මේ මේ වගේ ඒ කියන්නේ බෝල් බෙයාරින් හෝ කැම් බුෂ් වගේ තියෙන කැම්ශාෆ්ට් එකක් ගත්තට පස්සේ ඒ කැම්ශාෆ්ට් එකටත් අර වගේම නිසියාකාර ස්නේහනයක් අවශ්‍ය වෙනවා. ඉතින් මේ කියන ස්නේහනය පවත්ව ගන්නේ ඒ එන්ජින් එකේම එන්ජින් ඔයිල් වලින්. ඒතකොට මේ එන්ජින් ඔයිල් මේ අදාළ කොටස් වලට සපයන්නේ
ඒ එන්ජින් එකේ තියෙන ඔයිල් පම්ප් එක ආධාරයෙන් ඔයිල් පම්ප් එක සහ ඒ එන්ජින් එකේ තියෙන මේ ඔයිල් සර්කියුලේෂන් සර්කිට් එක ආධාරයෙන්. ඒකට යම්කිසි හේතුවක් නිසා මේ කියන කොටස් වලට නිසියාකාර ඔයිල් සැපයුමක් හම්බුනේ නැත්තම් මේ කොටස් ඉක්මනට ගෙවිලා යනවා. ඉතින් ඒ විදිහට කොටස් ගෙවිලා යන හේතු කීපයක් තියෙනවා. ඉතින් ඒ හේතු ටික ගැන තමයි මින් ඉදිරියට අපි කතා කරන්න යන්නේ. ඉතින් අන්තිමේදී මම පෙන්නන්නම් ඒ විදිහට නිසියාකාර ඔයිල් සැපයුමක් නොලැබීම නිසා ගෙවිලා ගියපු කැම්ෂාෆ්ට් එක සහ ඒ ගෙවෙන්න හේතුනේ මොකක්ද කියන එක සම්බන්ධව මම ඉදිරියේදී මම පෙන්නන්නම්. ඉතින් දැන් අපි බලමු ඒ හේතු මොනවද කියන එක සම්බන්ධව. හරි ඉතින් දැන් වැඩක් කරන ගමන් ඉන්නේ. ඉතින් දැන් පහුගිය දවස් ටිකේම මේ කීප දෙනෙක් අහපු මේ එන්ජින් එක කැම්ෂාෆ්ට් එක ඉක්මනට ගෙවෙන්නේ කියන ගැටලුවට තමයි දැන් මේ පිළිතුරක් දෙන්න හදන්නේ. ඉතින් කැම්ෂාෆ්ට් එකක් සාමාන්‍යයෙන් ඉක්මනට ගෙවෙන්නේ ඒ එන්ජින් හෙඩ් එකට එන ඔයිල් සප්ලයි එක මදි වුණාම. එහෙම නැත්නම් ප්‍රමාණවත් ඔයිල් ප්‍රෙෂර් එකක් හෙඩ් එකට එන්නේ නැති වුණාම. දැන් හෙඩ් එකට මේ වගේ ඔයිල් ප්‍රෙෂර් එකක් ඒ කියන්නේ ඔයිල් ප්‍රෙෂර් එක හදලා දෙන ප්‍රධානම එන්ජින් එකේ කොටස තමයි එන්ජින් එකේ ඔයිල් පම්ප් එක කියලා කියන්නේ. එතකොට මේ ඔයිල් පම්ප් එකේ ඔයිල් ප්‍රෙෂර් එක මදි නම් ඒ හෙඩ් එකට ප්‍රමාණවත් ඔයිල් ෆ්ලෝ එකක් එන්නේ නැහැ. ඉතින් ඒක හින්දා කැම්ෂාෆ්ට් එක ඉක්මනට ගෙවිලා යනවා. ඉතින් ඊටත් අමතරව සාමාන්‍යයෙන් එන්ජින් එකක වෙන්න පුළුවන් දෙයක් තමයි අපි මේ එන්ජින් එක ෆිට කරනකොට සමහර ඒ කියන්නේ සමහර වෙලාවල් වලට මේ එන්ජින් එකේ මේ බෝර් පැකින් එක කියන්නේ බෝර් එක සහ යට ක්‍රෑන්කේස් එක අතර මේ පැකින් එකට අපිට සිද්ධ වෙනවා ගෑස්කට් සීලර් දාන්න. එතකොට මේ ගෑස්කට් සීලර් දාන එකෙන් මූලික වශයෙන් බලාපොරොත්තු වෙන්නේ පිටට සිද්ධ වෙන ඔයිල් ලීක් එක මේ පැකින් වලින් ඔයිල් ලීක් එකක් වෙනවා නම් එන්නේ ඔයිල් ලීක් එක නවත්තන එක. නමුත් මේ කියන ගෑස්කට් සීලර් එක දැම්මට පස්සේ මේ හෙඩ් එකට ඔයිල් එන සියුම් මේ සිදුරු තියෙනවා. මේ සියුම් පැසේජස් තියෙනවා. මේ පැසේජස් වැහිලා යනවා. ඒ වැහිලා ගියාට පස්සේ කියන්නේ අපි නොදැනුවත්ව මේ ගෑස්කට් සීලර් ලොකු ප්‍රමාණයක් එකතන ඒ සිදුර අවට යෙදුවොත් එහෙම මේ හෙඩ් එක තද වෙනකොට ඒ ඔයිල් ඒ කියන්නේ ඒ ගෑස්කට් සීලර් එක අර සිදුරු ඇතුළට ගිහිල්ලා හිර වෙනවා. එතකොට ඔයිල් ෆ්ලෝ එක හෙඩ් එකට නිසියාකාරව එන්නේ නැතුව යනවා. ඉතින් ඒක තවත් හේතුවක්. ඉතින් ඊළඟ හේතුව තමයි මෙන්න මේ කැම්ෂාෆ්ට් එක. ඉතින් දැන් මේ කැම්ෂාෆ්ට් එක ගත්තට පස්සේ මේ කැම්ෂාෆ්ට් එක ඔයගොල්ලන්ට පේනවාද මේ කැම්ෂාෆ්ට් එකේ බෙයාරින් දෙකක් තියෙනවා. මෙතන බෙයාරින් එකයි මෙතන බෙයාරින් එකයි. මේ බෙයාරින් දෙකෙන් මෙන්න මේ බෙයාරින් එකේ මේ එක පැත්තක් ක්ලෝස් කරපු බෙයාරින් එකක් එන්නේ. එතකොට ඔයගොල්ලන්ට පේනවාද මේකේ අනිත් පැත්ත ඕපන්. එතකොට සාමාන්‍ය වෙළඳ පොලේ මෙහෙම බෙයාරින් ගන්න නැහැ. අපි කරන්නේ මේක පැත්තක ඉතින් මේ වගේ මේ දෙපැත්තම ක්ලෝස් කරපු ග්‍රීස් බෙයාරින් එකක් අරගෙන ඒ බෙයාරින් එකේ මේ එක පැත්තක් ගලවනවා. ගලවලා අනිත් පැත්ත තියෙන්න අරිනවා. ඊට පස්සේ තමයි මේක එන්ජින් එකට හයි කරන්නේ. දැන් මේ වගේ එන්ජින් එක සමහර අය මෙන්න මේ බෙයාරින් එක කෙලින්ම මේ ඩබල් සයිඩ් ඕපන් බෙයාරින් එකක්ම ගහනවා. ඒ කියන්නේ නෝමල් බෙයාරින් එකක්ම මෙතෙන්ට ෆිට කරනවා. ෆිට කරපු ගාම මේකේ ඔයගලන්ට පේනවා ඇති දැන් මේ එන්ජින් හෙඩ් එකේ මේ බෙයාරින් එක ෆිට වෙන්නේ අන්නර ඇතුලේ තියෙන මෙන්න මේ කටට. එතකොට මේ එන්ජින් හෙඩ් එකේ ඔයිල් ෆ්ලෝ එක එන්නේ මෙතනින්. මෙතනින් තමයි ඔයිල් සප්ලයි එක ඇවිල්ලා අර ඇතුලේ තියෙන ඒ සිදුර ඒ කටට ඔයිල් ටික ඔයිල් සප්ලයි එක හම්බ වෙන්නේ. ඒ කියන්නේ මෙන්න මේ බෙයාරින් එකේ මෙන්න මේ පැත්තට. එතකොට දැන් අර වගේ ඩබල් සයිඩ් ඕපන් බෙයාරින් එකක්. ඒ කියන්නේ මෙන්න මේ જાතියේ නෝමල් බෙයාරින් එකක් මෙතෙන්ට ගහලා තිබුණොත් මෙතන ඇතුළට එන ඔයිල් ෆ්ලෝ එක එහෙම නැත්නම් ඔයිල් ප්‍රෙෂර් එක සම්පූර්ණයෙන්ම මේ මෙතන තියෙන බෝල ටික හරහා එළියට ලීක් කරනවා. ඒ කියන්නේ දැන් මේ මෙතෙන්ට එන ඔයිල් ප්‍රෙෂර් එක දැන් මේ වටේ තියෙන මෙන්න මේ වැහිලා හින්දා මේ ඔයිල් ප්‍රෙෂර් එකට යන්න පුළුවන් එකම දන මෙන්න මේ සිදුර විතරයි. ඉතින් මෙන්න මේ සිදුර හරහා එන ඔයිල් ෆ්ලෝ එක තමයි මෙන්න මේ කැම්ෂාෆ්ට් එකේ මෙන්න මෙතන සිදුරෙනුයි මෙන්න මෙතන සිදුරෙනුයි එළියට එන්නේ. ඒ කියන්නේ සරලවම ගත්තොත් මෙන්න මේ සිදුර හරහා යන ඔයිල් සප්ලයි එකෙන් තමයි මේ මුළු කැම්ෂාෆ්ට් එකම ලුබ්‍රිකේට් කරන්නේ. එතකොට මෙන්න මේ බෙයාරින් එක අපි නිසියාකාර බෙයාරින් එකක් මෙතෙන්ට ගැහුවේ නැත්නම් මේ ඔයිල් ෆ්ලෝ එක ඒ කියන්නේ එන්ජින් එකේ එන්ජින් හෙඩ් එකට එන ඔයිල් ෆ්ලෝ එක කැම්ෂාෆ්ට් එක හරහා යන්නේ නැතුව
මෙන්න මෙතනින් නිකම්ම එළියට ලීක් වෙලා යනවා. අන්න එතකොට කැම්ෂාෆ්ට් එකට නිසියාකාර ඔයිල් ෆ්ලෝ එකක් එන්නේ නැතුව කැම්ෂාෆ්ට් එක ඉක්මනට ගෙවිලා යනවා. ඉතින් මේක තමයි කැම්ෂාෆ්ට් එකක් ගෙවෙන ඊළඟ හේතුව. දැන් මේ තියෙන්නේ මේ විදිහට ඩැමේජ් වෙච්ච කැම්ෂාෆ්ට් එක. ඔයගොල්ලන්ට දැන් පේනවා ඇති මේකේ මෙන්න මෙතන මේ කැම් ලෝබ්ස් දෙක තනිකරම ගෙවිලා තියෙන්නේ. ඒකේ මේ දැන් මේ මැද හරිය හොඳටම ගෙවිලා ගිහිල්ලා දෙපැත්තෙන් අර ඒ කියන්නේ රොකාම් දෙක ඇතිල් වෙන්නේ නැති තැන ඉතුරු වෙලා තියෙනවා. ඉතින් මේක ඇත්තටම වෙලා තියෙන්නේ මේක මේ CD125 ට්වින් එකක කැම්ෂාෆ්ට් එකක්. මේ කැම්ෂාෆ්ට් එකේ දැන් මේ පැත්ත තමයි left hand side එක, මේ පැත්ත තමයි right hand side එක. මේ left hand side එකට ඔයිල් ඇවිල්ලා නැහැ. මේකේ තිබිච්ච එක බ්ලොක් එකක් ඉඳ මම ඒක පෙන්නන ඉස්සරහට. ඉතින් කොහොම හරි ඔයිල් ස්ටාර්වේෂන් එකකින් හින්දා මේ කැම්ෂාෆ්ට් එක සම්පූර්ණයෙන්ම ගෙවිලා තියෙන්නේ. ඉතින් ඒකත් එක්ක බලනකොට මේක තමයි මේ පැත්තේ තිබිච්ච මේ රොකාම් සෙට් එක. ඉතින් ඔයගලන්ට පේන මේ රොකාම් සෙට් එකෙත් මේ හොඳටම ගෙවිලා ගිහිල්ලා තියෙන මේ රොකාම් දෙකේ ඒ කියන්නේ මේ කැම් ලෝබ් දෙක ටච් වෙන තැන් දෙක. දැන් මේ තියෙන්නේ මේ කැම්ෂාෆ්ට් එකට අදාළ එන්ජින් එක. ඉතින් මේක ඇත්තටම ගත්තොත් මේ මෙහෙම අපි ගත්තොත් මේ පැත්ත තමයි left hand side එක, මේක තමයි right hand side එක. ඕකට පෙන්නන දේ කැම්ෂාෆ්ට් එකේ ගිහිල්ලා තිබුණේ right hand side එක. ඒතර දැන් මේ twin engine ගත්තට පස්සේ මේ Honda twin engine වල කැම්ෂාෆ්ට් එකේ left hand side එකට right hand side එකට වෙන වෙනම oil supply එකක් එනවා. ඒ oil supply එක එන්නේ left hand side එකට යන්නේ මෙන්න මේ ඒ කියන්නේ මෙතනින් oil ඇවිල්ලා මේ passage එක දිගේ හෝම ඇවිල්ලා මෙතනින් ගිහිල්ලා මෙන්න මෙතනින් එළියට එනවා. ඇවිල්ලා මේ passage එක දිගේ ආයි ගිහිල්ලා මෙන්න මේ stud එක කරා තමයි head එක උඩට ඒ කියන්නේ cam එකේ left hand side එකට එන්නේ. එතකොට මේ stud එක කරා තමයි මේ cam එකේ right hand side එකට එන්නේ. මේක ඇත්තටම වෙලා තිබුණේ මෙන්න මෙතන අයිනේ පොඩි නිකන් මේ නූල් කෑල් නිකන් නූල් ගුලියක් වගේ එකක් මෙන්න මෙතන හිර වෙලා මෙතන ඉල්ල එන ඔයිල් සප්ලයි එක සම්පූර්ණයෙන්ම නැවතිලා මේ ස්ටඩ් එක හරහා හෙඩ් එකට ඔයිල් ඇවිල්ලා නැහැ. ඒ කියන්නේ කැම් එකේ left hand side එකට එහෙම් පිටින්ම ඔයිල් ඇවිල්ලා නැහැ. ඒ ඔයිල් ඇවිල්ලා නැති හින්දා කැම් එක ගෙවිලා දිනවා. ඉතින් මේ වගේ එන්ජින් එකක් හයි කරනකොට කිසිම හේතුවක් නිසා මේ ඊටමත් සියුම් කෑලි සම ඒ කියන්නේ විවිධ අපද්‍රව්‍ය දැන් මේකෙත් දැන් මේ මෙතන ගෑස් කට් එක සුද්ධ කරලා තියෙන්නේ. ඒ පරණ ගෑස් මේ පැකින් එක සුද්ධ කරනකොට මේ වගේ මේ පොඩි පොඩි කෑලි එනවා. මේ කෑලි ඇතුළට වැටෙන්න දෙන්න එපා. ඒ දුන්නා තමයි මේ වගේ ප්‍රශ්න වෙන්නේ. ඒක කියන්නේ බොහෝ දුරට කියන්නේ වෙලාව හොඳ නැත්තම් බොහෝ දුරට වෙන්න පුළුවන් දෙයක් තමයි මෙන්න මේ කාරණේ. ඒකින්ද මේ වගේ එන්ජින් එක හයි කරනකොට හොඳට බලලා මේ තියෙන මේ වගේ සියුම් කොටස් එහෙම තියෙනවා නම් පුළුවන් තරම් ඒවා අයින් කරලා ඒ එන්ජින් එක හයි කරන්න ඕනේ. එහෙම නැති වුණොත් අර මම කලින් පෙන්නුවා වගේ ඒ කැම් එකට වෙච්ච දේ වගේ දේවල් වෙන්න පුළුවන්. හරි, ඉතින් අද මේ වීඩියෝ එකේදී මම මූලික වශයෙන්ම කතා කරේ කොහොමද මේ කැම්ෂාෆ්ට් එකක් ඉක්මනට ගෙවෙන්නේ කියන කාරණේ සම්බන්ධව. ඉතින් කැම්ෂාෆ්ට් එකක් ගෙවෙනවා කියන එක ඇත්තටම ගත්තොත් එච්චර හොඳ දෙයක් නෙමෙයි. මොකද කැම්ෂාෆ්ට් එකක් ගෙවෙනවා කියන්නේ ඊට පස්සේ එන්ජින් එක ඒ කියන්නේ මේ කැම්ෂාෆ්ට් එක ඒ කියන්නේ ඔයිල් නැතුව තමයි දුවන්නේ. ඉතින් ඔයිල් නැතුව දුවන හින්දා මේ කැම්ෂාෆ්ට් එකක් තමයි කැම්ෂාෆ්ට් එක ගෙවෙන ඒ කියන්නේ කැම්ෂාෆ්ට් එකක් හදලා තියෙන්නේ හොඳ හાર્ඩ් කරපු මෙටල් වලින්. ඒ කියන්නේ කෙලින්ම හොඳ හાર્ඩ් කරපු වාහනය වලින්. එතකොට මේ වගේ මෙටල් එකක් ගෙවෙනකොට ඒ එන සියුම් ලෝහමය අංශු ඉතාමත්ම ඒ කියන්නේ දෘಢභාවයකින් වැඩි. එතකොට මේ සියුම් ලෝහමය කොටස් කෙලින්ම එක්ක වෙන එන්ජින් ඔයිල් වලට. ඊට පස්සේ මේ එන්ජින් ඔයිල් එක එන්ජින් එක පුරාම සර්කියුලේට් කරනකොට මේ ලෝහමය අංශුත් එක්ක තමයි ඒ එන්ජින් එක පුරාටම කැරගෙන්නේ. එතකොට ඒ එන්ජින් එකේ අනිත් කොටස් වලටත් අනිත් මේ ලෝහමය අංශු නිසා ලොකු බලපෑමක් එනවා. ඉතින් ඊට අමතරව ඒ එන්ජින් එකේ කියන්නේ ඊටාමත්ම ලොකු ශබ්දයක් බලා ගන්න පුළුවන්. අපිට නිකන් පිස්ටන් නොක් එකක් රොඩ් නොක් එකක් වගේ ලොකු සද්දයක් එනවා. ඉතින් මේ වගේ දේවල් තමයි මේ කැම්ෂාෆ්ට් එකක් ගෙවෙනකොට සිද්ධ වෙන මූලික දේවල්. ඉතින් එහෙනම් අද මේ වීඩියෝ එකේදී වීඩියෝ එක බලන්න කලින් ඔයගොල්ලෝ මේ ගැන මොනවද දැනන් හිටියේ කියන එක ගැන පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඉදිරියේදී මේ channel එකෙන් බලන්න අවශ්‍ය කරන දේවල් ගැනත් පල්ලෙහාෙන් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අපෝ අලුත් වීඩියෝ එක හම්බ වෙනකන් සුබ දවසක්. ආයිබෝවන්. ජය වේවා.